මට දාවා මෙන්න මේ පාර්සල් එක. මේක disrupt LK එකෙන් තමයි ආවේ. අපි අද බලමු මේකේ තියෙන්නේ මොනවද? මේකේ තියෙන්නේ මම පොඩි ඉඟියක් දෙන්නම්. මේකේ තියෙන්නේ මෙන්න මේ කීබෝඩ් එක කස්ටමයිස් කරන්න ඕන පොඩි ප්‍රොඩක්ට් එකක්. මම මේ මුළු කීබෝඩ් එක වෙනස් කරන්නේ. මම ඔයාලට කලින් වීඩියෝස් වලදී කිව්වා මම මේ කීබෝඩ් එක 100% කස්ටමයිස් කරනවා කියලා. ඉතින් අපි බලමු මේකේ තියෙන්නේ මොනවද සහ මේ කීබෝඩ් එක අද කස්ටමයිස් වෙන්නේ මොන විදිහටද කියලා. අපි ඉස්සෙල්ලාම මේක අන්බොක්ස් කරගෙන ඉමු. හරි. බලමු මොකද්ද මේකේ තියෙන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි මේකේ ගලවගෙන ඉමු. ඉස්සෙල්ලාම නෑ විදිහට පේනවැති මෙන්න මේක තමයි මම ඔයාලට පෙන්වන්න ඉන්න පොඩි මිස්ටරි අයිටම් එක. හරි. මේ තියෙන්නේ keycaps. keycaps කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලට මම ඒක අරලම පෙන්වන්නම්. මොකද කියනට වඩා ලේසි වෙයි. ඔයාලා එක දැක්කම නිකම් මේක තේරුම් ගනි. මේ තියෙන්නේ ඒක. මේක double shot PBT pudding keycaps. හරිද? එතකොට මම අද කරන්න යන්නේ මෙන්න මේ මගේ කීබෝඩ් එකේ තියෙන ඔක්කොම කීස් ටික අයින් කරලා මේ normal keys වෙනවත් දැන් කැම් එකට ફોකස් වෙලා මෙන්න මේ normal keys ඔක්කොම අයින් කරලා මගේ අලුත් මෙන්න මේ keys set එක මම ඔයාලට එක key එකක් අතට පෙන්නන්නම්. keys ටිකක් වැටුණා. පේන නැති හයිනේ. හරි. මෙන්න මේවා තමයි keys. මුළු කීබෝඩ් එකම අපි ගාලා තියෙනවා. අපි බලමු මේක මේ කීබෝඩ් එකට දාලා මොනවා වේද කියලා. ඔයාලට එක කී එකෙන් එක කී එක මම දාන ඔක්කොම වීඩියෝ එක පෙන්නනවා. හරි. අපි බලමු මොකක්ද දෙන්නේ කියලා. හරි ඉතින් ටයිම් ලැප්ස් එක දැක්කනේ අපි එකින් එක keycaps ඔක්කොම දැම්මා තේරෙන්නේ නැති අපි එච්චර මේ ප්‍රොෆෙෂනල් නෑ keycaps ගලවලා දාන එකට හැබැයි කොහොම හරි අපි ගේමක් ගහලා දාගත්තා මෙතන keycaps වල මෙතන පොඩි අඩුවක් තිබුණේ මේ keycaps ටික නෑ එතකොට මෙතනත් ඒ keycaps ටික ඇවිල්ලා තිබුණෙත් නෑ පස්සේ මම හිතලා ඒවට හරියන keycaps ටිකක් දානවා මේක දැම්ම පොඩි ලුක් එකක් එන්නේ එච්චරයි එතකොට
දැන් පට්ට වෙනස් කීබෝඩ් එක කලින් දැක්කනේ ලයිට්ස් ඕෆ් කරලා. එතකොට ওই විදිහට තමයි කීබෝඩ් එකට ආපු අලුත් කී කැප්ස් ටිකේ වැඩ ටික ওই විදිහට තමයි ඉවර වෙන්නේ. එතකොට විස්තර ටික කිව්වොත් මම මේක ගෙනාවේ මෙන්න මේකේ. පේනවත් දන්නේ නැහැ. පේනවනේ disrupt LK. එතකොට disrupt LK එකෙන් තමයි මම ගෙනාවේ. ඒගොල්ලන්ගේ කස්ටමර් සර්විස් නම් පට්ට හොඳයි. මොකද මම මාසයකට විතර කලින් ඒගොල්ලන්ගෙන් ඉල්ලුවා කී කැප්ස්. ඒගොල්ලෝ කිව්වා ඒගොල්ලෝ ගා තියෙන black ඒවා කියලා. ඒගොල්ලෝ ගා white එක තියුන්නේ නැහැ කිව්වා. ඊට පස්සේ ඒගොල්ලෝ කොහොම හරි මාව follow up කළා key caps ඇවිල්ලා හරියටම දවසකට පස්සේ මට link එක දාලා තිබුණා. මෙන්න white key caps ඇවිල්ලා තියෙනවා purchase කරන්න කියලා. සුපිරි මේ කම්පැනි එකක් හෝ වෙබ්සයිට් එකක් මම දන්නේ නැහැ ඒගොල්ලෝ ගාම එහෙම කම්පැනි එක වෙබ්සයිට් එකක් දිගලා හරියටම කොහොම හරි සුපිරි ඒගොල්ලන්ගේ කස්ටමර් සර්විස් next level follow up එකත් හොඳටම කරා. කොහොම හරි ඒගොල්ලෝ key caps stock වෙච්ච ගමන් මම අනිත් පැත්තට key caps ටික purchase කරලා ඉවරයි. ඉතින් මේකේ කළු එක තියෙනවා සුදු එක set වෙන්නේ නැති අයට කළු එක ගන්න පුළුවන්. මේකට කියන්නේ පුඩින් key cap කියලා තමයි කියන්නේ. ලංකාවේ මේක කොහෙවත් යන්න නැහැ. හේතුව disrupt එකේ තිබුණේ කළු විතරයි. ඊට පස්සේ ටික දවසක් යනකොට ඒකේ රීස්ටොක් වෙලා තියෙන. දැන් මේ විදිහට රීස්ටොක් වෙලා තියෙනවා සුදු PVT ටික. ඉතින් සුදු තමයි මම හිතන්නේ ලස්සනම මේ පුඩින් key cap වල. සුදු එක ගන්නවා නම් ලින්ක්ස් ටිකක් තියෙනවා. මම ලින්ක්ස් ටික දාලා තියන්නම් මගේ description එකේ සහ comments ටිකේ. comments වල pin කරලා මම තියන්නම්. ඔයාට යන ඕන ලින්ක්ස්. එතකොට ඒගොල්ලන් contact numbers වගේම ඕගොල්ලන්ට මොනවා හරි ඒගොල්ලෝ ගාව නැති ප්‍රොඩක්ට් එකක් ඒගොල්ලෝ ගාව available වෙන්න තියෙනවද ඒ විස්තර දැනගන්න ඕන නම් WhatsApp message එකක් දාන්න. ගොඩක් හොඳ කස්ටමර් සර්විස් එකක් තියෙනවා ඒගොල්ලන්ගේ. ඉතින් ඒ විදිහට තමයි අද වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් කලින් කිව්වා වගේම ඔන්න මම කලින් කිව්වා කීබෝඩ් එක 100ක් කස්ටමයිස් කරනවා කියලා. 100ක් කරන්න බැරුණා. මම 100ට මම හිතන්නේ 98ක් විතර මම කරගත්තා කොහොම හරි. තාම මොන හරි කරලා මම 100ක් කීබෝඩ් එක ඉස්සරහට කස්ටමයිස් කරනවා සහ ඉස්සරහට වීඩියෝ එකකින් මම ගේන්න ඉන්නවා RAZER BLACKSHARK V2 Pro කියන ගේමින් headset දෙක සහ තා පොඩි කැරටියක් තියෙනවා. මම ඒ ටික ඉස්සරහ වීඩියෝස් වලින් අරගෙන එන්නම් සහ කීබෝඩ්ස් ගැන ඉන්ට්‍රස්ට් එකක් තියෙන කවුරු වෙනවා නම් subscribe කරලා ඒ වැඩ ටික කරලා තියාගන්න channel එකේ. එක කට්ටිය එක විදිහට කස්ටමයිස් කරනවා ඒගොල්ලන්ගේ environment එකේ විදිහට. එතකොට ඒගොල්ලෝ gaming room එකක් හදුවා. මේ gaming room එකේ theme එකට අනුව කස්ටමයිස් කරනවා keyboards. එතකොට ඒ විදිහට තමයි keyboards වලින් scene එක යන්නේ. එතකොට ඔයගොල්ලෝ gaming room එකක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ theme එකේම keyboard එකක් හදන එක මාර වටිනවා. ඉතින් ওই විදිහට තමයි මගේ keyboard එක කස්ටමයිස් වෙන්නේ. ඉස්සරහට බලමු තව keyboard එකේ මොන හරි කස්ටමයිස් කරනවා නම් මම ඔයගොල්ලන්ට කියන්නම්. එහෙනම් ඉස්සරහටත් මෙයාගේ වටින වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ගිහින් එන්න හැමෝටම සුබ දවසක්. බයි. දෙයියන් මට ඔක ගහගන්න විතරයි වුණේ.